අපිව බාගෙට දන්න මිනිස්සු තමයි හැමතිස්සෙම අපිත් එක්ක ඔය ඇරියස් හදාගන්නේ. අපිව හොඳටම දන්න කවුරුවත් හෝ අපිව දන්නේම නැති මිනිස්සු කවදාකවත් අපිට ගහන්නේ නෑ. බාගෙට සෙට්ලා ඉන්න බාගේ අයව තමයි ගහන්නේ. ඔය ගල් ගහන සීමාව ළමයි එක සීමාවක් දක්වා විතරයි වදින්නේ. ඔය සීමාව තරණය කරන එක තමයි අමාරුමත්. හේතුව ගල් ගහන එකම තමයි. පුළුවන් තරම් බාධක දීලා බලනවා වට්ටන්න. ඒක තමයි හේතුවත්. මෙහෙම පිහියෙන් අයින්නවා වගේ කියන වචනය පවා අපේ ගමනට බාධාවක් නේ ළමයි. අපි ඔය ගොඩ හිතනවනේ. අන්න ඒක තමයි නොකරන්න ඕන. දියුණුවට අත්‍යවශ්‍ය වෙන්නේ ඒ දියුණුව පතන මිනිස්සු විතරයි. ඒක නොපතන මිනිස්සු දියුණුවට අත්‍යවශ්‍ය නෑ. ඒ නිසා ගල් ගහන අයට ගල් ගහන්න දෙන්න. කාගෙන මේ දුර තරණය කරන්න. ඔයාලා ඔයාලගේ ජීවිතේ එක සීමාවකට එහායින් උඩට ගියාට පස්සේ ඔය ගහන ගල් ආයෙ වදින්නේ නෑ. බාගෙ මිනිස්සුන්ට ඔයාලා වට්ටන්න බෑ. ගහන ගල් ආයෙම වැටෙන්නේ එයාලගේ ඔළුවටම තමයි. ඔයාලා ඊට උඩට ඇවිත්. ඒ නිසා කාගෙන උඩටම යන්න. මැද රැඳෙන්න එපා.